ඩයිනින් ටේබල් රෙසිපීස් වෙත ඔයගලන් හැමෝම ආදරෙන් සාදරයෙන් පිළිගන්නවා. අද මම ඔයගලන්ට අරන් එන්න හිතාගෙන ඉන්නේ හැමදාම කන පරිප්පු හැබැයි වෙනස් විදිහකට. ඉතින් බලමු දැන් මම මේක කොහොමද හදාගන්න කියලා. ඉතින් මුලින්ම අපි කරගන්න ඕනේ පරිප්පු ටික හොඳට සෝද ගන්න එක. ටිකක් වැඩිපුර හදනවා. දැන් තුන් පාරක් විතර හොඳට සෝදගත්ත පරිප්පුවකට මම කහ ටිකක් එකතු කරා. දැන් ලුණු ටිකකුත් මේ විදිහට එකතු කරලා මේක තම්බ ගන්න ඕනේ හොඳට. ඉතින් අද මම මේක වහන්නේ නැහැ මොකද මගේ පරිප්පුවක ඉක්මනට තැම්බෙනවා. මේ අර ලොකු ඇට තියෙන පරිප්පු වගේ ගන්නවා නම් ඔයගලන් වහලා තම්බ ගන්න ඕනේ. හැබැයි ගොඩක් බෙරි වෙන්න තම්බ ගන්න එපා. 85ක් වගේ තැම්බෙනකොට පරිප්පු ටික පෙරලා ගන්න ඕනේ. හරි පරිප්පු එක තැම්බෙනකන් අපි ඕන කරන දේවල් ටික ලෑස්ති කරගමු. මෙතන තියෙනවා ලුණු, සුදු ලුණු, අමු මිරිස්, වේලුණු මිරිස් දෙකක්, කරපිංචා රම්පේ. ඉතින් මම ලුණුයි සුදු ලුණුයි කපා ගන්න තමයි හදන්නේ. හරි දැන් මේ ගානට වගේ තැම්බෙනකොට මම මේ පරිප්පු එක ඕෆ් කරනවා. මොකද මේක ගොඩාක් ඉක්මනට තැම්බෙන හින්දා. දැන් මේක අපි පෙරා ගන්න ඕනේ. දැන් ඕන කරන ටෙම්පරාදුව හදාගන්න හදන්නේ. ඉතින් ඒකට මම පරිප්පු තම්බගත්ත භාජනයේම අපේ තියලා පොට්ටල් ටිකක් එකතු කරගන්නවා. මෙතන පොට්ටල් ටිකක් දාන්න. තෙල් ටික රත් වෙනකොට ඒකට අබෑට ටිකක් එකතු කරගන්නවා. අබෑට ටික පුපුරනකොට මම ඒකට එකතු කරගන්නවා උණු කාලේ සූදුරුයි. ඒත් එක්කම කුරුඳු පොතු කෑලි ටිකක්. ඊපස්සේ මුලින්ම එකතු කරගන්නේ ලුණු. දැන් ලුණු ටික ටිකක් ටෙම්පරාදු වෙන්න කියලා මේ දේවල් ටික කරගන්න. දැන් මේ වගේ ලුණු ටික ටිකක් ටෙම්පරාදු වෙනකොට මම එකට එකතු කරගන්නවා සුදු ලුණු. ඒත් එක්කම රම්පේ, කරපිංචා. හරි දැන් වේලුණු මිරිස් ටිකයි අමු මිරිස් ටිකයි එකතු කරගන්න. ඊට පස්සේ අපි මේකට එකතු කරගන්නවා උම්බලකඩ. ඉතින් උම්බලකඩ වලින් තමයි මේ පරිප්පු එක ගොඩාක්ම රස වෙන්නේ. ඒ නිසා උම්බලකඩ ටිකක් වැඩිපුර එකතු කරගන්න. ඊට පස්සේ මේක හොඳටම මික්ස් කරලා අරලා මේක හොඳට ටෙම්පරාදු වෙනකොට මේකට පොල් ටික එකතු කරගන්න ඕනේ. දැන් අපි පරිප්පු එකට ඕන කරන පොල් ටික හදාගන්න හදන්නේ. ඉතින් මට අද තියෙන්නේ ඩෙසිකේටඩ් කොකනට්. මට ෆ්‍රෙෂ් කොකනට් නැති නිසා ඔයගලන් ෆ්‍රෙෂ් කොකනට් තියෙනවා නම් ඒක ගන්න. මම මේ ඩෙසිකේටඩ් කොකනට් ගන්න නිසා මේකට උණු වතුර පොඩ්ඩක් මුලින්ම එකතු කරගන්නවා. ඊට පස්සේ මේකට 3-5 मिरिस कुडू ගොඩක් ඕනේ නැහැ. දැක්කම ඔයගලන් සරට කන්න කැමති නම් කෑලි මිරිස් ටිකකුත් දාගන්න පුළුවන්. ඉතින් පොල් ටිකක් වැඩිපුර ගන්න ඕනේ. හරි
දැන් තියෙන මේ ටික හොඳට කවලම් කරගන්න. ඒත් එක්කම තව ලුණු පොඩ්ඩකුත් මම එකතු කරගන්නවා. මොකද පරිප්පු වලට ලුණු පොඩ්ඩයි දැම්මේ. දැන් මේ වගේ රන්වන් පාට වෙලා ටෙම්පරාදු වෙනකොට මම මේකට පොල් ටිකක් එකතු කරගන්නවා. ඊට පස්සේ පොල් ටික ටිකක් නැලවෙන්න ඇරලා අපි අන්තිමේටම පරිප්පු ටික එකතු කරගන්නවා. හරි දැන් පොල් ටික මේ විදිහට නැලවෙනකොට මේකට පරිප්පු ටික එකතු කරනවා. ඉතින් මේ වෙලාවේදී හොඳ සුවඳකුත් එනවා. ඔයගලන්ට ඕන නම් මේ පොල් ටෙම්පරාදුව මේ විදිහටම බත් වගේ දෙයක් එක කන්නත් පුළුවන්. ඒ වුණාට පරිප්පු එකතු කරපුවම තවත් රසයි. ඉතින් පරිප්පු ටික ගොඩාක් බෙරි වෙන්නේ නැතුව තම්බ ගන්න ඕනේ මෙන්න මේ නිසා. ඒක ගොඩාක් තෙතටත් නැතුව ගොඩාක් බෙරෙන්නේ නැතුව ගන්න ටෙම්පරාදු කරලා ගන්නවා. දැන් ඕගලන්ට මේ වෙලාවේදී ලුණු වගේ දේවල් බලලා තව මදි නම් ලුණු කෑලි මිරිස් වගේ දේවල් එකතු කරගන්නත් පුළුවන්. ඉතින් අපේ පරිප්පු මැල්ලුම මේ ගානට වගේ ආවම අපිට ඔෆ් කරගන්න පුළුවන්. ඉතින් මේ රසම රස පරිප්පු මැල්ලුම හදලා බලලා කොහොමද රස කියලා ඔයගොල්ලොත් මගේ channel එකට කමෙන්ට් එකක් දාන්න. ඒ වගේම දිගටම dining table recipes එක්ක එකතු වෙලා හිටියත් ඔයගලන්ට මේ වගේ රස recipes ගොඩාක් තව ඉස්සරහට දැනගන්න හම්බෙයි. ඒ වගේම මගේ channel එක subscribe කරලා යාළුවෝ අතර share කරගන්න කියලා මම ඔයගලගෙන් ආදරයෙන් ඉල්ලනවා. එහෙනම් අදට මම යනවා. ආයෙත් දවසක රස recipe එකක් එක්ක එකතු වෙනවා.